මිනිස්සු මතක වලට ආදරේ. මොකද මිනිස්සු වෙනස් වුණාට කවදාවත් මතක වෙනස් වෙන්නේ නෑ. ජීවිතේ කාලෙකදී අපිට හම් වෙනවා ලස්සන මතක දෙන මිනිස්සු. කාලෙකදී ලස්සන මතක දීපු මිනිස්සු ලස්සන නැති මතකයක් දීලා යන්න පුළුවන්. ඕකේ ප්‍රතිවිරුද්ධ දේ වෙන්නත් පුළුවන්. මතක තියාගන්න. හැම වෙලාවෙම උත්සාහ කරන්න හැම මිනිස්සෙක්ගේම ජීවිතේ ලස්සන මතකයක් වෙන්න. ඒ වගේම කාගේ ජීවිතේ ලස්සන මතකයක් වෙන්න බැරි වුණා, තමුන් අද කරන වැඩේ ඇතුලේ තමුන්ගේ ජීවිතේ තමුන් ලස්සන මතක තැන් තැන්වල ඉතුරු කරලා යන්න උත්සාහ කරන්න. මොකද කවදා හරි දවසක ජීවිත ගමනේ අවසානයට ආවහම හැරිලා බලනකොට අපිට තියෙන්න ඕනේ සතුටු, ඒ වගේම කාටවත් හානියක් කරපු නැති ඇත්තටම ආදරණීය මතක විතරයි. එහෙම නැතුව මොනම හේතුවක් නිසාවත් අපිට තියෙන්න හොඳ නෑ මිනිස්සු සම්බන්ධයෙන්, අපි සම්බන්ධයෙන් ගණ්ඩ දෙයක් නැති එපා කරපු සරලවම ඔයාට ඔයාවත් එපා වෙලා යන වර්ගයේ මතක. ඒ නිසා මතක පරිස්සම් කරන්න, විශේෂයෙන්ම හොඳම මතක. එතකොට ඔයාට පුළුවන් මනුස්සෙක් විදිහට ලස්සනට ඔයාගේ ජීවිතේ ඉවර කරලා දාන්න. එහෙම වුණොත් ඔයාට පුළුවන් වෙයි ඔයාගේ ජීවිතේ අවසාන නිමේෂය හරි සැනසීමෙන් ගත කරන්න.